ඉතින් පිළිගන්න ඕගොල්ලෝ මම දිල්ටෙක් YouTube channel එකේ ගෙන තවත් අලුත් brand new video එකකට. ඉතින් අද වීඩියෝ එකේදී unbox කරන්න යන්නේ ring light tripod එක. ඉතින් මේ ring light tripod එකේ quick review එකක් වගේම quick unboxing එකක් තමයි අද වීඩියෝ එකේදී කරන්න යන්නේ. එනදී වීඩියෝ එක කලින් මතක් කරගන්න ඕනේ තාමත් ඔයා channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක set වෙන්න. ඒක මේකේ like කරන්න comment කරන්න මතක කරන්න එපා. මේකේ යාළුවන්ට වටිනා කියලා හිතනවා share කරන්න මතක කරන්න එපා. එහෙනම් වැඩි කතාවක් නැහැ. දැන් යමු වීඩියෝ එකට. හරි ඉතින් ඉක්මනට මම අන්බොක්ස් කරගමු මේ ring light tripod එක. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම මේක ඕඩර් කරේ දරස්කෙන්. ඉතින් පල්ලෙහා description එකේ මම link එක සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නම් බයි ගන්න පුළුවන් දරස්කෙන්. ඒ වගේම තව දෙයක් කියන්න තියෙනවා. ඔයගොල්ලෝ බලනවා ඇති ඇයි මම වීඩියෝ එකක් දැම්මේ නැත්තේ හුඟක් කාලයකට වගේම ඇයි වීඩියෝස් දැන් සතියෙන් සතියට දාන්නෙත් නැත්තේ. ඉතින් ඒකට හේතුවක් වෙන්නේ ඉස්කෝලේ හන්දා. ඉතින් ඉස්කෝලේ online classes යුණාට පස්සේ ඉස්කෝලේ ෆිසිකල් යන්න ඕන. ඉතින් ඒත් එක්කම වැඩ වැඩි වුණ නිසා වීඩියෝ එකක් ගන්න බැරි වුණේ. ඉතින් මේක නිකම්ම ring light tripod එකක් නෙමෙයි. මේක RGB ring light tripod එකක්. ඉතින් මේකේ RGB lights තියෙනවා. ඉතින් මේ ring එක වටේට RGB light set එකක් තමයි තියෙන්නේ. හරි ඉතින් දැන් අපි unbox කරගමු ring light tripod එක. ඉතින් මේක මුලින්ම unbox කරගත්තේ මෙන්න මේ වගේ box එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ box එක නම් වැඩි describe කරන්න දෙයක් නැහැ. ඉතින් උඩින් ring light tripod කියලා ගහලා තියෙනවා. හරි ඉතින් මේ box එක unbox කරගත්තීම අපිට බලා ගන්න පුළුවන් අපේ ring light එක මේ විදිහට polythene bag එකක තියෙනවා. ඉතින් ඊට පස්සේ පුංචි components ටිකක් තියෙනවා. ඉතින් මේවත් අපිට ඉස්සරහට අත්‍යවශ්‍ය වෙනවා මේක setup කරද්දී. ඉතින් ඔන්න ඔය ටික තමයි මෙන්න මේ box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ තවත් box එකක් තියෙනවා. ඉතින් මේක මේ විදිහට boxes දෙකක් විදිහට තමයි ඕගොල්ලන්ට buy කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අනිත් box එකේ තියෙන්නේ මේ ring light tripod එකේ tripod එක. ඉතින් එක box එකේ තියෙන ring light එක අනිත් එකේ තියෙන්නේ tripod එක. ඉතින් මේ විදිහට tripod එක ඉක්මනට එළියට ගමු. ඉතින් tripod එක මේක මුලින්ම කියනවා මේක අඩි 10ක් උසයි. ඉතින් ඔයාගේ වැඩ කරගන්නත් ලේසි වගේම ඔයා YouTube කෙනෙක් නම් නැත්නම් TikTok හරි Instagram හරි වගේ වීඩියෝස් අරගෙන කෙනා ඔයාට මේ ring light tripod එක හුඟක් අත්‍යවශ්‍යයි. ඉතින් දෙකම unbox කරගත්තා. දැන් අපි බලමු කොහොමද මේක setup කරගන්න කියලා. හරි ඉතින් setup කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට ring light tripod එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි දැන් බලමු මේකේ colors කොහොමද, lighting කොහොමද, light off කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මේකේ lighting එක ගැන කිව්වනම් මේක RGB lights තියෙන. ඉතින් මම මුලදීත් මේ ගැන කිව්වා. ඒ වගේම ඔයගලන්ට මේක තවත් colors වලින් බලන්න. ඒ කියන්නේ white color, එතකොට ටිකක් orange වගේ, yellow වගේ colors වලින් බලා ගන්න පුළුවන්. ඉතින් මේකට පොඩි control එකකුත් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ control එක. ඉතින් මේ control එක වගේම බලා ගන්න පුළුවන් lighting වල ඔයාට white color, yellow color ඒ වගේම ටිකක් orange color වගේ තියෙන විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඔයාලට on off කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ plus උයි minus mark එක විතර. ඉතින් එතනින් ඔයාලට light එකේ එළිය අඩු වැඩි කරගන්න පුළුවන්. එහා පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් RGB කියලා දෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට RGB lights on කරගන්න පුළුවන්. ඉතින් ඔච්චර ring light tripod එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ ring light tripod එක ගැන? පහලින් කමෙන්ට් එකක් දානවා මතක ගන්න එපා. එහෙනම් අද මම sign out වෙනවා. මම දිල්ටෙක් YouTube channel එකේ සඳිල් නිදුවර.